වෙන්නේ නුනේ? අර ඩම්බල්ඩෝගේ යාළුවාගේ පුකේ අපේ රොන්ගේ මැජික් කූර ගැහුවා. ඌ දැන් අපිව හොයන ගමන් ඉන්නේ. ඇහුවොත් අපි නැහැ කියලා කියපන්. ඉක්මනට දොර ඇරපන්, නැත්තම් ඕකට ප්‍රෙෂර් වැඩි වෙලා ඔතනම මක බෑවෙයි. අඩේ ඩම්බල්ඩෝ, කොහමද කෙල්ල සනීපෙන්ද? සැපෙන් සැපෙන්, මේ ඉන්නේ මගේ යාළුවා. වරෙන් වරෙන් ඇතුළට. අඩෝ අඩෝ, ඌ තමයි ඇවිල්ලා තියෙන්නේ. මොළ කෙළියයි. ඌ මොනා කියයිද දන්නේ නෑ නේ. වැඩි කතා නෑ, අපි යමු දැන් වැඩේට. මේකයි සිද්ධ වුණේ. තෝගේ අර ගඳ ගහන යාළුවෝ දෙන්නා ඉන්නව නේද? උන් දෙන්නා මට මාර වැඩේනේ බං කරේ. ඔව් කියන්න. මේකයි මෙතන සිදු වෙලා තියෙන්නේ. අර රොනුයි හැරි පොටයි රොන්ගේ මායා යෂ්ටිය මෙතුමාගේ පොකේ ගාලා. අර උන් දෙන්නා වුණත් දැන් උන් දෙන්නගේ ඇට දෙක මම බාග කරනවා කිව්වා කියලා කියන්න. බය වෙන්න එපා, මම ඒක කියන්නම් උන් දෙන්නට.